ලිටෙක් එඩියුකේෂනල් චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. අද කරන්න බලාපොරොත්තු වෙන්නේ binary numbers to decimal number. ඉතින් මම බයිනරි නම්බර් එකක් ලියා ගන්නවා. මේක පාදය දෙකයි. ඉතින් මෙයාගේ බර සාධකය හැදෙන්නේ දෙකේ බිංදුවෙනි බලය ඒ පාදය නිසා වැඩි කරනවා එකෙන් දෙකේ එක ඒ වගේ පිළිවෙලට යන්නයි තියෙන්නේ. මෙතන දෙකේ දෙක, එතන බිංදුව, මෙතන දෙකේ තුන, මෙතන දෙකේ හතර. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ දෙකේ බිංදුවෙනි බලය එකයි, ඕනම සංඛ්‍යාවක බිංදුවෙනි බලය එකයි, අටේ බිංදුවත් එකයි, දහයේ බිංදුවත් එකයි. ඉතින් මෙතන එක වැඩි කිරීම එක, ඉතින් මෙතන දෙක, එක, දෙකේ දෙවෙනි බලය හතරයි, එතන බිංදුවයි, දෙකේ තුන්වෙනි බලය අටයි, බිංදුවයි, දෙකේ හතරවෙනි බලය, ඒ කියන්නේ 16යි, ඒ කියන්නේ දෙක හතර පාරක් වැඩි වෙන්න කියලා. එතකොට එතන එකයි. එතන උත්තර එකයි, දෙකයි, ඕනම සංඛ්‍යාවක් බිංදුවෙන් වැඩි වුණාම බිංදුවයි. ඉතින් මෙතන බිංදුවයි, බිංදුවයි, මෙතන 16යි. ඉතින් පල්ලෙහාට එකතු කරනවා දාසයයි දෙකයි දහඅටයි, දහනමයයි පාදේ ලකුණු කරා. ඉතින් දෙක සමානයි දහනමය. ඉතින් ඔයාලා උත්තරේ පරීක්ෂා කරලා බලන්න පුළුවන්. උඩින් තියෙන 1 2 4 8 16 කියලා අරගෙන අර මේ මෙතන තියෙන අගයන් ටික තමයි මම මෙතන දැම්මේ. 1 2 4 16 පිළිවෙලට. එකේ සංඛ්‍යාවල විතරක් තියෙන මේ උඩ සංඛ්‍යා එකතු කරනවා. දාසයයි දෙකයි දහඅටයි දහනමය. ඉතින් උත්තරේ හරි.